අද සාදරයෙන් පිළිගන්නවා අපේ ටෙක් චැනල් එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ ෆෝන් එකේ බැටරි බහින එක අඩු කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලට මේක කරන්න කිසිම ඇප් එකක් ඕන වෙන්නේ නැහැ. ෆෝන් එකේ තියෙන ප්‍රධාන සෙටින් ඇප් එකෙන් මේක කරන්න පුළුවන්. මම දැන් සෙටින් ඇප් එක ඕපන් කරගන්නවා. ඊළඟට අපිට ටිකක් පහළට ගියාම බලා ගන්න පුළුවන් ඩිවයිස් කෙයා කියලා ඔප්ෂන් එකක්. අපි දැන් ඩිවයිස් කෙයා කියන ඔප්ෂන් එක ක්ලික් කරගමු. අපි බැටරි කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න ඕන. මෙතන since last full charge කියන ඔප්ෂන් එක දෙන්න ඕන. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකේ වැඩිපුරම බැටරි එක යූස් වෙන ඇප් ටික. දැන් අපි මෙතන අපිට වැඩිපුර පාවිච්චි නොවන ඇප් එකක් සිලෙක්ට් කරගන්න ඕන. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් put app to sleep කියලා ඔප්ෂන් එකක්. අපි ඒක ඔන් කරගන්න ඕන. ඉතින් මේ සෙටින් එක ඔයාලා වැඩිපුර පාවිච්චි කරන්නේ නැති හැම ඇප් එකකටම ඔන් කරගන්න ඕන. ඉතින් යාළුවනේ ඒකෙන් වෙන්නේ ඔයාලා මේ ඔන් කරගත්ත ඇප් ටික බැක්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන එක නවතින එක. ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ බැටරි බහින එක ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. අදට අපේ වීඩියෝ එක ඉවරයි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා හැමදාම වීඩියෝ බලන්න එකතු වෙන්න.